ළමයි, welcome to our YouTube channel. මේ ඔයාලා කාලයක් තිස්සේ මගෙන් ඉල්ලපු හේමාස් හොස්පිටල් එකේ රූම් ටුවර් එක. ඉතින් බබා එක්ක තියෙන මගේ එක්ස්පීරියන්ස් එක මං ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. එතකන් මේක රූම් ටුවර් එක විතරයි. ඉතින් අපිට හම්බුණා හොඳ ඉඩකඩ තියෙන රූම් එකක්. මගේ බෙඩ් එක වගේම හස්බන්ඩ්ට වෙනම ස්මෝල් බෙඩ් එකක් තියෙනවා. ඉතින් ළඟ ඉන්න කෙනෙක්ට ඒක යූස් කරන්න පුළුවන් වගේම තනි සෝෆා ටයිප් පුටුවක් වගේම ලී පුටුවකුත් මෙතනදි තිබුණා. ඒ වගේම අපේ ඇඳුම් හැං කරන්න වෙනම පොඩි රැක් එකක් වගේම ටීවී එකකුත් මේකට ඉන්ක්ලූඩ්. අපේ මේන් බෙඩ් එකට පිටිපස්සෙන් හොඳට ඉඩකඩ එහෙම තියෙන කබඩ් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඇත්තට මේ කබඩ් එකේ ඕන තරම් ඉඩ තියෙනවා. අපිට වැඩියෙනුත් එක්ක ඉඩ තියෙනවා ඕනම දෙයක් දාලා තියන්න. මේ රූම් එකටම ඇටැච් වෙලා තියෙන වොෂ්රූම් එක. ඉතින් වොෂ්රූම් එකත් හොඳ ස්පේසස් එකක්. මේ විදිහට සින්ක් ඒරියා එක, කොමඩ් ඒරියා එක වගේම බාත් ඒරියා එකත් මේ විදිහට තිබුණා. ඉතින් ඇත්තටම හොඳ ඉඩකඩ තියෙන බාත් රූම් එකක්. හොඳට ඉඩකඩ තියෙන රූම් එකක් හම්බ වෙනවා සහ මේ රූම් එකට හොඳ සිටි විව් එකක් තියෙනවා. ඉතින් මේ විදිහේ රූම් එකක් තමයි අපිට හම්බ වෙන්නේ. මං ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ඉක්මනටම අරගෙන එන්නම්. ෆුල් වීඩියෝ එකක් විදිහට බබාගේ බර්ත් ස්ටෝරි එකත් එක්කම මේ හේමාස් එකේ සර්විස් එක ගැන. එහෙනම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බ වෙමු. බයි.